ඔව් අපි දැන් බලමු වීඩියෝ එක VLB හදන්නේ කොහොමද කියලා. මගේ ලූප් එක ලොග් බලමු. මේකේ settings වල ගියපුවම අපිට RAM එක බලා ගන්න පුළුවන්. RAM එක අපි උඩරම වෙන්න පුළුවන් 8GB දක්වා පමණයි. ප්‍රෝග්‍රෑමින් 12GB කරන්න. සර්ච් බාර් එකේ අපි registry කියලා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ගන්න ඕනේ. මම description එකේ දාන්නම් මම type කරන්න කොහොමද. දැන් message එක use කරන්නේ. ඒක අපිට බලා ගන්න පුළුවන් නම් මම මේ වගේ ආකාරයේ box එක. ඒකේ දෙවෙනි එකට click කරලා ඒකේ අපි යන්න ඕනේ software වලට. software වල යට වෙන තියෙනවා tension කියලා. tension games body game loop එක. ඉතින් අපිට ඒක බලා ගන්න පුළුවන් නම් mobile game PC කියලා එකක්. ඊට පස්සේ අපි යන්න ඕනේ VM memory size කියන එකට. ඉතින් මේක අපි right click කරලා rename කරගන්න ඕනේ. rename කරලා ඒ තියෙන file එක copy කරගන්න ඕනේ. මෙන්න මේක copy කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක delete කරනවා. ඊට පස්සේ අපි මේක right click කරලා new ගිහිල්ලා මෙන්න මේ 32 bit value කියන එක මෙන්න මේ click කරනවා. එතකොට අපිට මේ box එකක් හම්බ වෙනවා. ඔයාලා copy කරගත්ත එක මෙතන paste කරගන්න. ඊට පස්සේ double click කරන්න. මෙතෙන් අපි දාන්න ඕනේ 3000. 3000 කියන්නේ 12GB. ඒකල okay කරන්න. ඊට පස්සේ close කරන්න. අපි ඊළඟ වලින් මෙන්න මේ ආකාරයේ empty box එකක් තියෙනවා. මෙන්න මේ තියෙන්නේ ඉතින් RAM එක 12GB කියලා පෙන්නන්නේ නැහැ. මෙන්න මේ ආකාරයේ වටිනවා නම් අනිවාර්යෙන් 12GB දක්වා ගිහිල්ලා තියෙන්නේ. save කරන්න. එලා අපේ කලවන්න කොහොමද ස්පීඩ් එක කියලා. ඊළඟ අපි ඊළඟ වීඩියෝ එකට ගමු.